ඔයාලට කොහොමද? ඔයාලට මෙන්න මේ බිං ඕකිඩ් පැළ ටිකක් දෙන්න කියලා තමයි මම මේ අද හදන්නේ. මෙන්න මේ වර්ගෙන් ඔයාලට පේනවා ඇති මෙන්න මේ ඔන්න ඔය වර්ගෙන් ඒක ලොකු ලොකු පඳුරක් තමයි තියෙන්නේ. මෙන්න මේ වගේ. ඔයාලට ඉතින් මේ මල් ආසන්න පැළ තමයි මේ ඔක්කොම තියෙන්නේ. ඔන්න මේ බලා ගන්න පුළුවන්. මේ පඳුරෙන් ඔයාලට සාමාන්‍යයෙන් පැළ මේ පඳුරු දෙකක් තියෙනවා මෙතන. පැළ 10ක් විතර ගන්න පුළුවන්. එක පැළයක් රුපියල් 200කින් ගන්න පුළුවන්. එක පැළයක් රුපියල් 200 වෙන්න මගෙන් ගන්න පුළුවන්. පැළ 10ක් 12ක් විතර තියෙනවා මේකේ ගලවන්න. ඔයාලට ඕන කෙනෙක් ඉන්නවා නම් මැසේජ් එකක් තියන්න. මේ වර්ගෙන් පැළයක් රුපියල් 200 වෙන්න මල් ආසන්න පැළ පැළයක් රුපියල් 200 වෙන්න දෙන්න පුළුවන්. මල් තියෙන ඒවා නෙමෙයි, මල් ආසන්න පැළ තමයි තියෙන්නේ. හැම එකේම මල් නැහැ. මේ එක ගහක තමයි ඔය මල් පිනිත්ත ඔය තියෙන්නේ. ඒකේ තව පැළ ගොඩාරියක් තියෙනවා. ඒ පැළ මම දැන් ඔක්කොම කඩනවා. මේ පැළ වලින් ඔයාලට දෙන්න පුළුවන් පැළයක් රුපියල් 200 වෙන්න. තාජා වර්ගයක් තියෙනවා. මෙන්න මේක. ඒක ඒ තරම් උස යන්නේ නැති වර්ගයක්. මෙන්න බලන්න ඒකේ මල හරිම ලස්සනයි. මට වීඩියෝ එකක් දාගන්න බැරි නිසා මල් ටික පර වෙලා ගියා. ඔන්න බලන්න ඒකේ මලේ ලස්සන. ඒක හරිම ලස්සන දම් පාටක් තියෙන්නේ. ඔන්න බලන්න ඒකේ මලේ ලස්සන. ඒක හරිම ලස්සන මලක්. ඔන්න ඒකේ පඳුර. ඒක එච්චර උස යන වර්ගයක් නෙමෙයි, පොඩි. ඔන්න බලන්න ඒකේ පඳුර. ඒකෙත් ඔයාලට පැළ තුනක් විතර ගන්න පුළුවන්. ඒකත් පැළයක් රුපියල් 200 වෙන්න මං දෙන්නම්. ඒකත් හරිම ලස්සන බිං ඕකිඩ් එකක්. හරිම ලස්සනයි ඒක. ඒකෙනුත් ඔයාලට එක පැළයක් රුපියල් 200 වෙන්න පැළ තුනක් ගන්න තියෙනවා. අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම්. ඔයාලට මේකේ කලර්ස් එක හරියටම දැන් පේනවද දන්නේ නෑ. මේකේ තියෙන්නේ ලා දම් පාටක්. ඔන්න ඔය විදිහට තමයි මල් කිනිති තියෙන්නේ. ඉතින් ඒකෙත් පැළ තියෙනවා ගොඩක් ලොකු පැළ. ඒකේ නම් ලොකු පැළ තියෙන්නේ. මේ විදිහට ලොකු කොළ සහිත ලොකු පැළ තියෙන්නේ. ඒකෙනුත් පැළ මට ඔයාලට හතරක් විතර දෙන්න පුළුවන්. හතරක් නෙමෙයි. ඒකෙන් පැළ හයක් විතර දෙන්න පුළුවන්. මේකත් රුපියල් 200 ගානේ ඔයාලට පැළ දෙන්න. ඒක නම් ඒවා නම් ලොකු පැළ. ලොකුම පැළ රුපියල් 200 ගානේ ඒත් දෙන්නම්. පැළ හයක් විතර ඔයාලට ගන්න පුළුවන්. තව මෙන්න මේකෙන් මෙන්න මේ ලස්සනම දම් පාට මේ පොකුරට මල් හැදිච්ච එකෙන් ඔයාලට ගන්න පුළුවන්. ඔයාලට පේනවද ලස්සනම මල් පොකුරක් තියෙන්නේ. ඔන්න ඒකෙන්ම ඔන්න ඒකේ පැළ ලොකු පැළ දෙකක් තියෙනවා. ඔයාලට ඒ ලොකු පැළ දෙකම ගන්න පුළුවන් එකක් රුපියල් 200 වෙන්න. ලොකුම පැළ ඔයාලට හොඳට පේනවා ලොකුම පැළ මෙන්න. එක පැළයක් රුපියල් 200 වෙන්න ඔන්න ඔයාලට මගෙන් ගන්න පුළුවන්. කැමති කෙනෙක් ඉන්නවා වටිනවා කියලා හිතෙනවා නම් ඉල්ලන්න පුළුවන්. ඔයාලට පේනවද මෙන්න මේ කැන්ඩියන් ඩාන්ස් කියලාද කොහෙද මේකට කියන්නේ? ඔව් කැන්ඩියන් ඩාන්ස් කොහෙද මේකට කියන්නේ? ඔන්න ඔයාලට මෙන්න මේවයින් ඕන නම් මේ තියෙන ඔයාලා මේවා දන්නේ ඇති. මේ බලන්න මේ ලස්සන මේවා තියෙන මල් කිනිති. මෙන්න මේවයින් පැළ ඕන තරම් තියෙනවා. පැළ ඔයාලට මෙන්න මේ වගේ පැළ මේ තියෙන පැළ මේ තියෙන පොට් එක මේ තියෙන මේ වගේ ලොකුම පැළ. මේ ලොකු කිනිති එක්කම ගලවලා ඔයාලට පැළයක් කියන්නේ ලොකු පඳුරක් වගේ පැළයක් මං ගලවලා ඔයාලට එක පැළයක් රුපියල් 200 වෙන්න ඒකෙනුත් දෙන්න පුළුවන්. පැළ 20ක් විතර තියෙනවා ඒකෙන් දෙන්න. අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් එක පැළයක් රුපියල් 200යි. ඔයාලට මල් ආසන්නම ලොකු පැළ නෙමෙයි ඒක පඳුරු ගලවලා මම දෙන්නේ. අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් මැසේජ් එකක් තියන්න. රුපියල් 200යි එක පැළයක් රුපියල් 200 වෙන්න මගෙන් හම්බ වෙනවා. මෙන්න මේ ලස්සනම ලස්සන මෙන්න මේ උඩ වැඩි ඔය කියන ඔයාලා මේ පැළයක් මේ රුපියල් 1000ට තමයි මං දැක දාලා තියෙන කට්ටිය රුපියල් 1000යි 1200යි තමයි විකුණන්නේ. මෙන්න මගෙන් ඔයාලට ඕන නම් මම මේක නම් විකුණන්නේ නෙමෙයි තියෙන්නේ මම කමක් නෑ. මේකේ පැළ දෙකක් විතර තියෙනවා. ඔයාලට ඕන නම් මෙන්න මේකෙන්. ඔයාලට බලා ගන්න පුළුවන් ලස්සනම මේකෙන් පැළ දෙකක් ඔයාලට අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් වටිනවා කියලා හිතෙනවා නම්. රුපියල් 500න් මගෙන් එක පැලයක් 500 වෙන්නේ පැල දෙකක් ගන්න පුළුවන්. උවමනා කෙනෙක් ඉන්නවා නම් මට මැසේජ් එකක්. ඉතින් අදට මං ඒ පැල ටික තමයි ඔයගොල්ලන්ට සේල් කරන්නේ. අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් ඒ මිල සාධාරණයි කියලා හිතෙනවා නම් මටත් උදව්වක් එක්ක අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් මැසේජ් එකක් තියන්න මගේ නම්බරේට 077යි 074යි 10 18 783ට 074යි 10 18 783ට මැසේජ් එකක් තියන්න. අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් මිල සාධාරණයි කියලා හිතෙනවා නම් ඔයාලට ඉතින් බොහොමත්ම ස්තුතියි මගේ වීඩියෝ බලනවට, මට ලයික් කරනවට, මං සබ්ස්ක්‍රයිබ් කරනවට ගොඩාක් ස්තුතියි. හැමෝම මාව සබ්ස්ක්‍රයිබ් කරන් යන්න. ඔයාලගේ හැමදේම හොඳින් හරියන්න ඕනේ. සරණයි..